හැමෝටම සුබ දවසක්. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ තොරතුරු හා sannivedana තාක්ෂණය 6 ශ්‍රේණියට අදාළව 4 වන පාඩම යෙදුම් මෘදුකාංග භාවිතය සඳහා මෝසිකය හා යතුරු පුවරුව යොදා ගැනීම. බලමු. මම ඔයාලගෙන් මෙහෙම ප්‍රශ්නයක් ඇහුවොත් එහෙම මොනවද අපි පරිගණකය භාවිතයෙන් කරන්නේ? මොනවද අපි පරිගණකයේ භාවිතයෙන් සිදු කරන්නේ කියලා ඔයාලා මට විවිධ උත්තර ලබා දෙනවා. වීඩියෝ බලනවා කියනවා, ගේම් ප්ලේ කරයි නේද? ඊට පස්සේ අන්තර්ජාලය භාවිතයෙන් තොරතුරු සපයා ගැනීම, ඒ වගේම ලිපි ලේඛන සකස් කිරීම නේද? ඒ වගේ විවිධ උත්තර ඔයාලට ලබා දෙන්න පුළුවන්. අපි පරිගණකයේ භාවිතයෙන් විවිධ කාර්යයන් ඉටු කරනවා. එහෙනම් පුතේ අපි බලමු මොනවද පරිගණකයෙන් සිදු කරගන්න පුළුවන් කාර්යයන් කියලා. එතකොට බලන්න අයවැය වාර්තා වියදම් ඇස්තමේන්තු ආදිය සැකසීම පරිගණකයෙන් සිදු කරගන්න පුළුවන්. වීඩියෝ නැරඹීම, ලිපි ලේඛන සකස් කිරීම කියනකොට ලියුම්, වාර්තා, පාඩම් සටහන් ආදිය ඒ වගේ වෙන්න පුළුවන්. එහෙනම් ලිපි ලේඛන සකස් කිරීම කියන එක අපිට පරිගණකයෙන් සිදු කරගන්න පුළුවන් කාර්යයක් වෙනවා. පින්තූර සැකසීම, විද්‍යුත් තැපැල් ලිපි යැවීම, ඒ වගේම අන්තර්ජාලයෙන් තොරතුරු සොයා ගැනීම සහ පරිගණක ක්‍රීඩා කිරීම. අපි මේ කියපු විවිධ කාර්යයන් අපිට පරිගණකයෙන් සිදු කරගන්න පුළුවන්. එතකොට පුතේ මම මෙහෙම කියනවා පරිගණකයේ භාවිතා කරන්නා පරිශීලකයා. එතකොට පරිශීලකයාගේ අවශ්‍යතාවලට අනුව පරිගණකයෙන් කාර්යයන් සිදු කරගන්න පුළුවන්. එහෙනම් පරිගණකයේ පරිශීලකයාගේ අවශ්‍යතාවලට අනුව පරිගණකයෙන් සිදු කරගන්න පුළුවන් කාර්යයන් සඳහා පරිගණකය තුල තියෙනවා විවිධ වැඩසටහන්. අන්න ඒවට අපි කියනවා යෙදුම් මෘදුකාංග කියලා. එහෙම නැත්නම් ඇප්ලිකේෂන් සොෆ්ට්වෙයාර් කියලා කියනවා. එහෙනම් අපි බලමු පරිශීලක අවශ්‍යතා ඉටු කර දෙන පරිගණකය තුල ඇති විවිධ වැඩසටහන් අපි කියනවා යෙදුම් මෘදුකාංග කියලා. ඇප්ලිකේෂන් සොෆ්ට්වෙයාර් කියලා. උදාහරණ විදියට අපිට ගන්න පුළුවන් වදන් සැකසුම් මෘදුකාංගය. ඒ කියන්නේ පරිගණකය තුලින් ලිපි ලේඛන සකස් කිරීම ආදී දේවල් කරගන්න පුළුවන් කිව්වා. එහෙමනම් ලිපි ලේඛන ආදී දේවල් සකස් කරගන්න නම් අපිට පරිගණකය තුල තියෙනවා මෘදුකාංගයක් වදන් සැකසුම් මෘදුකාංගය. එහෙනම් ඒක යෙදුම් මෘදුකාංගයක්. ඒ වගේමයි අයවැය වාර්තා සකස් කිරීම ආදී ගණිතමය ක්‍රියාකාරකම් සිදු කිරීමට පරිගණකය තුල තියෙනවා මෘදුකාංගයක්. අපි ඒකට කියනවා විද්‍යුත් පැතුරුම්පත්, ඉලෙක්ට්‍රොනික ස්ප්‍රෙඩ්ෂීට් කියලා. හැමනම් ඒකත් යෙදුම් මෘදුකාංගයක් වෙනවා. ඊට අමතරව ප්‍රසන්ටේෂන් සොෆ්ට්වෙයාර් අපි කියනවා සමර්පණ මෘදුකාංග කියලා. එතකොට අපිට මෙන්න මේවා උදාහරණ විදියට ගන්න පුළුවන් යෙදුම් මෘදුකාංග සඳහා. එතකොට මේවා විතරක් නෙමෙයි අපිට යෙදුම් මෘදුකාංග විශාල ප්‍රමාණයක් දැක ගන්න පුළුවන් පරිගණකය තුල. දැනට ඔයාලා මතක තියාගන්න. එහෙනම් යෙදුම් මෘදුකාංග කියලා කියන්නේ පරිශීලක අවශ්‍යතා ඉටු කර දෙන පරිගණකය තුල ඇති වැඩසටහන් තමයි යෙදුම් මෘදුකාංග. එහෙම නැත්නම් ඇප්ලිකේෂන් සොෆ්ට්වෙයාර් කියලා කියන්නේ. ඊළඟට අපි බලමු අපි මේ කතා කරන යෙදුම් මෘදුකාංග වර්ග ප්‍රධාන කොටස් දෙකකට වර්ගීකරණය කරන්න පුළුවන්. පළවෙනි එක තමයි පොදු කාර්ය සඳහා වන යෙදුම් මෘදුකාංග සහ දෙවැනි එක විශේෂ කාර්ය සඳහා වන යෙදුම් මෘදුකාංග. එහෙමනම් යෙදුම් මෘදුකාංග වර්ගීකරණය කරනවා කොටස් දෙකකට. පොදු කාර්ය සඳහා වන යෙදුම් මෘදුකාංග සහ විශේෂ කාර්ය සඳහා වන
යෙදුම් මෘදුකාංග කියලා. අපි බලමු පළවෙනි එක පොදු කාර්ය සඳහා වන යෙදුම් මෘදුකාංග කියලා කියන්නේ පරිගණකය යොදාගෙන ඉටු කරගත හැකි එදිනෙදා සාමාන්‍ය අවශ්‍යතා සඳහා භාවිත කරන මෘදුකාංගවලට තමයි අපි කියන්නේ පොදු කාර්ය සඳහා වන යෙදුම් මෘදුකාංග කියලා. එහෙමනම් අපිට උදාහරණ විදියට ගන්න පුළුවන් ලිපි ලේඛන සැකසීමට අපි යොදා ගන්නවා වදන් සැකසුම් මෘදුකාංග. ඒ වගේම අයවැය වාර්තා ආදිය සැකසීමට අපි කියනවා ගණිතමය ක්‍රියාකාරකම් සිදු කිරීමට අපි යොදා ගන්නවා පැතුරුම්පත් මෘදුකාංග. ඒ වගේමයි අන්තර්ජාලයේ භාවිතයෙන් තොරතුරු සෙවීමට අපි යොදා ගන්නවා වෙබ් අතරික්සු අපි කියනවා වෙබ් බ්‍රවුසර්ස් කියලා. ඊළඟට චිත්‍ර ඇඳීම ආදී කටයුතු සඳහා අපි යොදා ගන්නවා චිත්‍රණ මෘදුකාංග. එහෙනම් මෙන්න මේවා මේ අපි කියපු ඒවා අපිට පොදු කාර්ය සඳහා වන යෙදුම් මෘදුකාංග කියලා කියන්න පුළුවන්. ඒ කියන්නේ පරිගණකය යොදාගෙන ඉටු කරගන්න පුළුවන් එදිනෙදා සාමාන්‍ය අවශ්‍යතා සඳහා භාවිත කරන මෘදුකාංග. එහෙනම් මම හිතනවා ඔයාලට පැහැදිලි වෙන්න ඇති කියලා. ඊළඟට බලමු දෙවෙනි එක විශේෂ කාර්ය සඳහා වන යෙදුම් මෘදුකාංග. විශේෂ කාර්ය සඳහා වන යෙදුම් මෘදුකාංග කියලා කියන්නේ පරිශීලක අවශ්‍යතා මත විශේෂිත වූ කාර්ය පමණක් ඉටු කර ගැනීම සඳහා සකසා ඇති මෘදුකාංගවලට තමයි විශේෂ කාර්ය සඳහා වන මෘදුකාංග කියලා කියන්නේ. එතකොට අපි බලමු උදාහරණ විදියට අපිට ගන්න පුළුවන් පරිගණක ක්‍රීඩා කරන්න ඒ සඳහා සුවිශේෂී වූ මෘදුකාංග භාවිත කරන්න පුළුවන්. එතකොට පාසල් කළමනාකරන පද්ධතිය. එතකොට පාසල් කළමනාකරන පද්ධති කියලා කියන්නේ පාසල් කළමනාකරන කියලා කියන්නේ විශේෂිත කාර්යයක්. ඒ සඳහා අපිට පාසල් කළමනාකරන පද්ධති ගන්න පුළුවන් ඊට සුවිශේෂී වූ මෘදුකාංග. උදාහරණයක් විදියට LMS කියලා කියන්නේ අපි Learning Management System. ඒ වගේ මෘදුකාංග භාවිත කරන්න පුළුවන්. ඒ වගේමයි පුස්තකාල කළමනාකරන පද්ධතිය සඳහා ඊට සුවිශේෂී වූ මෘදුකාංග භාවිත කරන්න පුළුවන්. ඒ වගේමයි බැංකු කළමනාකරන පද්ධති වලදී නම් ඊට අදාළ සුවිශේෂී වූ මෘදුකාංග අපිට භාවිත කරන්න පුළුවන්. එහෙනම් පුතේ විශේෂ කාර්ය සඳහා වන යෙදුම් මෘදුකාංග කියලා කියන්නේ පරිශීලක අවශ්‍යතා මත විශේෂිත වූ කාර්ය පමණක් ඉටු කර ගැනීම සඳහා සකස් කරලා තියෙන මෘදුකාංග වලට තමයි අපි විශේෂ කාර්ය සඳහා වන යෙදුම් මෘදුකාංග කියලා කියන්නේ. එහෙනම් මම හිතනවා ඔයාලට ඒක පැහැදිලි වෙන්න ඇති කියලා. ඊළඟට අපි බලමු යෙදුම් මෘදුකාංග භාවිතය සඳහා අවශ්‍ය මූලික මෙවලම් මොනවද කියලා. අපි දන්නවා අපි දැන් කතා කරපු යෙදුම් මෘදුකාංග ඇප්ලිකේෂන් software භාවිත කිරීමේදී මූලික වශයෙන් යතුරු පුවරුව කීබෝඩ් සහ මූසිකය මවුස් යොදා ගනී. එම නිසා යෙදුම් මෘදුකාංග භාවිත කරමින් විවිධ කාර්ය ඉටු කර ගැනීම සඳහා පළමුවෙන්ම මූසිකය අපි කියනවා මවුස් කියලා සහ යතුරු පුවරුව කීබෝඩ් පිළිබඳව පැහැදිලි අවබෝධයක් ලබා ගන්න ඕනි. එහෙනම් පුතේ අපි බලමු මූසිකය භාවිතය. බලන්න පරිගණක තිරයේ දිස්වන ඊහිස අපි කියනවා පොයින්ටර් පාලනය කිරීම මූසිකය එහා මෙහා යැවීම මගින් සිදු කළ හැකියි. ඊළඟට එසේම ගොනු කියලා කියන්නේ ෆයිල් ගොනු බහලුම් කියන්නේ ෆයිල් ෆෝල්ඩර්ස්. එහෙනම් ගොනු බහලුම් විවෘත කිරීම විධාන තේරීම ආදිය මූසිකයේ බොත්තම් මගින් ඉටු කර ගනී. ඊළඟට පරිගණක තිරයේ දිස්වන ඊහිස අපි මූසික තුඩ මවුස් පොයින්ටර් කියලා කියනවා. ඒ වගේම කර්සරය
cursor යන විවිධ නම් වලින් හැඳින්වේ. ඒක ඔයාලා මතක තියාගන්න. මෙන්න මේක තමයි කියන්නේ පරිගණක තිරේ දිස්වන ඊහිස. මේකට තමයි අපි mouse pointer එක කියනවා, cursor එක කියලා. ඒ විදිහට විවිධ නම් වලින් අපි ඒක හඳුන්වනවා. ඔයාලා ඒක මතක තියාගන්න. ඊළඟට මූසිකයේ ප්‍රධාන කොටස් බලමු. සාමාන්‍යයෙන් මූසිකය මවුස් එක වම් සහ දකුණු බොත්තම් වලින්ද මැදින් ඇති කුඩා රෝදයකින්ද සමන්විතයි. එතකොට මූසිකයේ ප්‍රධාන කොටස් තුනක් තියෙනවා. වම් බොත්තම අපි කියනවා left click කියලා. දකුණු බොත්තම අපි කියනවා right click කියලා. ඒ වගේම රෝදය අපි කියනවා ඒකට scroll wheel කියලා. එතකොට මූසිකයේ ප්‍රධාන කොටස් තුනයි. වම් බොත්තම left click, දකුණු බොත්තම right click සහ roll කිරීමේ රෝදය අපි කියනවා scroll wheel කියලා. ඊළඟට මූසික වර්ග. මූසික වර්ග කිහිපයක් භාවිතේ පවතිනවා. අපි බලමු ඒව මොනවද කියලා. පළවෙනි එක රැහන් සහිත මූසිකය. ඒ කියන්නේ පුතේ වයර් එකක් සම්බන්ධ කරන්න තියෙන. රැහන් සහිතයි කියන්නේ ඒක. ඔයාලට පේනවා ඇති. මෙන්න මේ රූපය බලන්න. එතකොට රැහන් සහිත මූසික තියෙනවා. ඊළඟට මේ විදියට රැහන් රහිත මූසික තියෙනවා. අපි කියනවා wireless mouse කියලා. අපිට වයර් මොනවත් පේන්නේ නැහැ. රැහන් සහිත මූසික තියෙනවා. ඊළඟට ලැප්ටොප් උකුළු පරිගණකවල භාවිතා වෙනවා මොනවද? ස්පර්ශක තලය. අපි කියනවා touch pad කියලා. එහෙනම් ඒකත් mouse වර්ගයකට උදාහරණයක්. එහෙනම් මතක තියාගන්න මූසික වර්ග කිහිපයක් තියෙනවා. මේ බලන්න රැහන් සහිත මූසික, රැහන් රහිත මූසික සහ ස්පර්ශක තලය. ලැප්ටොප් වල ඔයාලට දකින්න ලැබෙනවා ස්පර්ශක තලය. touch pad. right. ඊළඟට මූසිකයේ කාර්ය බලමු. මූසිකය භාවිතයෙන් පරිගණක තිරය මත බොහෝ කාර්ය සිදු කළ හැකිය. ඒවා මූලික වශයෙන් කොටස් තුනක් යටතට ගැනේ. බලන්න. මොකක්ද? අවශ්‍ය දේ තේරීම පළවෙනි එක. අවශ්‍ය දේ තේරීම අපි කියනවා select. ඊළඟට අවශ්‍ය දේ විවෘත කර ගැනීම open සහ අවශ්‍ය දේ එහා මෙහා ගෙන යාම move. right. එහෙනම් මූසිකයේ ප්‍රධාන කාර්යයන් තුනක් තියෙනවා. අවශ්‍ය දේ තේරීම select, අවශ්‍ය දේ විවෘත කර ගැනීම open, අවශ්‍ය දේ එහා මෙහා ගෙන යාම. පළවෙනි එක අවශ්‍ය දේ තේරීම select කියන එක බලන්න. ඔයාලට පේනවා ඇති ස්ක්‍රීන් එකේ. මේ සඳහා මූසික තුඩ අවශ්‍ය අයිතමය වෙත ගෙන ගොස් එක්වරක් මූසිකයේ වම් බොත්තම ක්ලික් කරන්න ඕනි. ඊට පස්සේ අපිට පුළුවන් අවශ්‍ය කරන අයිතමය අනිකුත් අයිතම වලින් වෙන් කරලා ඉස්මතු කරලා ගන්න. එහෙනම් අපි කරන්න ඕනේ අවශ්‍ය දේ තේරීම සඳහා අදාළ අයිකනය වෙත මූසික තුඩ ගෙන ගොස් එක්වරක් මූසිකයේ වම් බොත්තම ක්ලික් කරන්න. ඒක තමයි අවශ්‍ය දේ තේරීම සඳහා කරන්න ඕනේ. ඊළඟට අවශ්‍ය දේ විවෘත කර ගැනීම open කියන එක. ඒකෙදි ක්‍රම දෙකක් තියෙනවා. බලන්න පළවෙනි ක්‍රමය පේනවා ඇති ඔයාලට ස්ක්‍රීන් එකේ. වම් බොත්තම දෙවරක් ක්ලික් කිරීමෙන් අපි කියනවා ඩබල් ක්ලික් කියලා. වම් බොත්තම දෙවරක් ක්ලික් කිරීමෙන් අදාළ අයිකනයක නිරූපණය කරන මෘදුකාංගය හෝ ගොනුව විවෘත කරගන්න පුළුවන්. ඒ කියන්නේ අපි අදාළ මෘදුකාංගය වෙන්න පුළුවන්, එහෙම නැත්නම් ගොනුව වෙන්න පුළුවන් වෙත ගොස් මොකද කරන්න ඕනේ? වම් බොත්තම ඩබල් ක්ලික් දෙවරක් ක්ලික් කරන්න ඕනේ. ඊට පස්සේ පුළුවන් අපිට අදාළ මෘදුකාංගය හෝ ගොනුව විවෘත කරගන්න. ඊළඟ එක දෙවෙනි ක්‍රමය තමයි බලන්න ඔයාලට පේනවා ඇති ස්ක්‍රීන් එකේ. අවශ්‍ය අයිකනය මත දකුණු බොත්තම වරක් ක්ලික් කිරීමෙන්
මෙනු එකක් ලැබෙනවා. ඒක තමයි මේ ඔයාලට ස්ක්‍රීන් එකේ පේන්න තියෙන්නේ. බලන්න ඒකේ තියෙනවා open, send to, cut, copy ඔය ආදී විදියට මෙනු එකක් ලැබෙනවා. ඒකේ තියෙන පළවෙනි එක open කියන විධානය තෝරා ගන්න ඕනේ. ඊට පස්සේ මොකද වෙන්නේ? අපිට පුළුවන් අදාළ ගොනුව හෝ අයිකනය විවෘත කරගන්න. එහෙනම් අවශ්‍ය දේ විවෘත කර ගැනීම open කියන විධානය අපිට පුළුවන් ක්‍රම දෙකක් තියෙනවා. අපිට පුළුවන් අදාළ අයිකනය හෝ මෘදුකාංගය හෝ ගොනුව මත වම් බොත්තම දෙවරක් ක්ලික් කිරීමෙන් විවෘත කරගන්න සහ මේ විදියට අවශ්‍ය අයිකනය මත දකුණු බොත්තම වරක් ක්ලික් කිරීමෙන් ලැබෙන මෙනුවෙහි open කියන විධානය තේරීමෙන් අවශ්‍ය අයිකනය හෝ මෘදුකාංගය හෝ ගොනුව හෝ විවෘත කරගන්න පුළුවන්. ඊළඟට අවශ්‍ය දේ එහා මෙහා ගෙන යාම move කියලා කියනවා අපි. බලන්න ඒ සඳහා වම් බොත්තම ක්ලික් කරගෙන ඇදගෙන ගොස් අතහැරීම සිදු කළ යුතුය. ඔයාලට පේනවා ඇති ස්ක්‍රීන් එකේ අපිට පුළුවන් අවශ්‍ය දේ එහා මෙහා ගෙන යාම සඳහා මවුස් එකේ වම් බොත්තම ක්ලික් කරගෙන ඇදගෙන ගොස් අතහැරීම සිදු කිරීමෙන් අවශ්‍ය දේ එහා මෙහා ගෙන යන්න පුළුවන්. ඒ වගේම මවුස් එකේ අනිත් කාර්යය තමයි මොකක්ද? කාර්ය කවුලුවක් තුල ඉහළ පහළ ගෙන යාම සඳහා ඉහළ පහළ යාම සඳහා මූසිකේ රෝදය ස්ක්‍රෝල් අපි යොදා ගැනීම සිදු කරනවා. ඔයාලට පේනවා ඇති ඔයාලගේ ස්ක්‍රීන් එකේ. මෙහිදී මූසිකය මැද තිබෙන රෝදය කැරකැවීම මගින් පිටුවක ඉහළ පහළ යාම සඳහා එය භාවිත කරයි. එහෙනම් පැහැදිලි වෙන්න ඕනේ මූසිකයෙහි මවුස්හි ප්‍රධාන කොටස් තුනක් ගැන තමයි ඒ කියලා දුන්නේ. ඊළඟට මූසිකය නිවැරදිව භාවිත කරමු. අපි දන්නවා මවුස් එක එහෙම නැත්නම් මූසිකය භාවිත කිරීමේදී එය නිවැරදිව අල්ලා ගැනීමට අපි පුරුදු වෙලා ඉන්න ඕනි. එහෙම නැති වුණොත් වෙන්නේ මූසිකය වැරදි ලෙස හැසිරවීම මගින් අපගේ අත්වල වේදනාකාරී තත්ත්වයන් සහ අපහසුතා ඇති වෙන්න පුළුවන්. ඒ නිසා සෑම විටම මූසිකය භාවිතා කිරීමේදී එය නිවැරදිවම අල්ලා ගැනීම සිදු කළ යුතුයි. ඔයාලට පේනවා ඇති ඔයාලගේ ස්ක්‍රීන් එකේ තියෙන මෙන්න මේ රූපය දිහා බලන්න. මෙන්න මේ විදියට තමයි අපි මූසිකය නිවැරදිව අල්ලා ගැනීම සිදු කරන්න ඕනි. එහෙම නැතුව මෙන්න මේ විදියට වැරදි ලෙස භාවිත කරන්න හොඳ නැහැ. ඔයාලට පේනවා ඇති මේ බලන්න. මේ හැම ෆොටෝ එකකම පින්තූර එකම තියෙන්නේ මූසිකය මවුස් එක වැරදි ලෙස භාවිත කරලා. එහෙනම් මේවා මේ මූසිකය භාවිතා කිරීමේ වැරදි ආකාර. එහෙනම් අපි සෑම විටම මවුස් එක භාවිත කිරීමේදී මෙන්න මේ විදියට ඒ නිවැරදිවම අල්ලා ගැනීමට පුරුදු වෙන්න ඕනි. එහෙනම් පුතේ අද අපි කතා කරා පරිගණකයෙන් සිදු කරගත හැකි කාර්යයන් මොනවාද? යෙදුම් මෘදුකාංග යනු කුමක්ද? යෙදුම් මෘදුකාංග සඳහා උදාහරණ මොනවාද? සහ යෙදුම් මෘදුකාංග වර්ගීකරණය යටතේ පොදු කාර්ය සඳහා වන යෙදුම් මෘදුකාංග යනු කුමක්ද සහ ඒ මොනවාද කියන එක වගේම විශේෂ කාර්ය සඳහා වන මෘදුකාංග පිළිබඳවත් ඒ වගේම මූසිකය මවුස් භාවිතය යටතේ මූසිකයේ ප්‍රධාන කොටස් මොනවාද? මූසික වර්ග මොනවාද? මූසිකයේ කාර්යයන් සහ මූසිකය නිවැරදිව භාවිතය යන මාතෘකා යටතේ අපි අද පාඩම කතා කරා. එහෙනම් මම හිතනවා පාඩම පිළිබඳව පැහැදිලි අවබෝධයක් ඔයාලා හැමෝටම ලැබෙන්නේ නැති කියලා. එහෙමනම් අදට අපි නතර කරමු. Thank you.